බෑග් එකක් හොයනවා. හෙලෝ ගයිස්, කොහොමද ඔයගලන්ට? ඉතින් හැමෝම හොඳින් ඉන්නවා කියලා මං හිතනවා. ඉතින් අද vlog එකත් ඩේ vlog එකක්. ඉතින් අපි මොකද කරේ කියලා ඔයගලන්ට මම අද මේ vlog එකෙන් අරන් එනවා. ඉතින් මේක සන්ඩේ vlog එකක්. ඉතින් සන්ඩේ අපි මුලින්ම පල්ලි ගියා. පල්ලිය අපිට මේ පූජාව ඉතා සුවිශේෂ පූජාවක් වුණා. මොකද අපේ දුව ෆාදර්ට උදව් කරන එකට පළවෙනි වතාවට එයා සහභාගී වුණා. ඉතින් වීඩියෝ එකේ මුල් ටික මම ඒක ගේනවා. අපි ඒක බලලෙමු මුලින්ම. දෙක වෙනකන් ඉතින් මෙතන ඔගොල්ලෝ දකින්න ඇති. මෙතන මං හිතන්නේ ගෑනු ළමයින්ගෙන් චූටිම ගෑනු ළමයා තමයි අපේ දුව. ඉතින් අපි ජීවත් වෙන්නේ ඉතාලියේ. ඉතින් ඉතාලි පූජාවක, ඉතාලි පල්ලියක මේ වගේ අවස්ථාවක් මගේ දරුවට ලැබීම ගැන මම ගොඩාක් දෙයන්ට ස්තුතිවන්ත වෙනවා. ඉතින් මොකද මෙහි ගෑනු පිරිමි වේදයකින් තොරව මේ දේවල් වලට ළමයිව සහභාගී කරනවා. ඒක තමයි සුවිශේෂම වැඩේ. ඉතින් මං ඇත්තටම මේ වෙලාව මගේ පවුල වෙනුවෙන් යාඥා කරනවා මට ලැබුණ දේවල් වලට. ඉතින් ඔයගලන්ත් එක්කත් මට ෂෙයා කරගන්න හිතුණා මේ දේ. මොකද ඇත්තටම හරිම සතුටු දවසක්. ඉතින් වීඩියෝ ක්ලිප්ස් කීපයක් මං ඉතින් ගත්තා. අපි ඒ ටික බලලා ඉමු. මෙහි පල්ලිවල හරිම සරල විදිහට තමයි ප්‍රේ කරන්නේ. ඉතින් මේකත් ඇත්තටම අපි ලස්සනට ඒ අත්දැකීම ලබා ගන්නවා. ඉතින් හරිම ලස්සනට අපේ දුව අර ලොකු ගෑනු ළමයා දිහා බලාගෙන කරනවා ෆස්ට් ටයිම්. ඇත්තට හරි සතුටුයි. ඉතින් ඊට පස්සෙත් එයා මේ දේවල් ඒගොල්ලෝ බලාගෙන ලස්සනට කරා. පූජාව ඉවර වෙලත් ලස්සනට අත් දෙක වැඳගෙන එළියට ගියා. ඉතින් මට ඇත්තටම හරිම සතුටුයි. ඉතින් ඊට පස්සේ තමයි අපි ගෙදර ඇවිල්ලා අපි ලන්ච් එකත් ගෙදරින්ම අරගෙන තමයි එළියට ගියේ. Spend the day, okay? අද vlog එක spend the day. බලන්න අපේ husband ගුණ. කොහෙද යන්නේ අපි? රොසානෝ. ඉතින් එහෙම මම අපේ පූජාව ඉවර වෙලා ගෙදර ගිහිල්ලා ලන්ච් උත් අරගෙන මෙහි ඉතින් සීත කාලේනේ අපිට ළමයිව පාක් වලට ගෙනියන්න අමාරුයි. ගොඩාක් සීත වැඩි. මෙහි මයිනස් යන්නේ දැන් සීත. ඉතින් අත් ගල් වෙනවා එළියේ ඉන්නකොට හරිම අමාරුයි. ඉතින් මෙතන මේ රොසානෝ වල shopping complex එකක්, ලොකු shopping complex එකක්. ඉතින් මේක ඇතුලේ අපිට අපේ බබාලව සෙල් දාන්න play area එකක් තියෙනවා. ඉතින් මෙයාලව අපි දවසක් දෙකක් එකට එක්කගෙන ගියේ හින්දා ඒ දෙන්නට හරිම ආසයි ඒකට ගිහිල්ලා ප්ලේ කරන්න. ඉතින් අපි මුලින්ම කරේ දැන් අපි ආව ගමන් හින්දා ඒකට අපි දැම්මේ නැහැ. චුට්ටක් අපි ඉතින් වටපිට බල බල ඇවිද්දා. ගොඩාක් සෙනග හිටියා ඉතින් එදා. අනික අපිට පොඩි ඇඳුම් ටිකක් ගන්න අවශ්‍යතාවයකුත් තිබ්බා. ඉතින් අපි ප්‍රයිමාක් එකට ගියා. ඉතින් ඒකට ගිහිල්ලා මුලින්ම අපි අවශ්‍ය කරන පුංචි ඇඳුම් ටිකක් ගත්තා. මොකද
ගොඩාක් ඇඳුම් අපි අරගෙන තිබ්බේ දෙසැම්බර් වල. ඉතින් පොඩි දේවල් ටිකක් තමයි ගන්න තිබ්බේ. ඉතින් ඒක හින්දා අපි ප්‍රයිමාර්ක් එකෙන් ගන්න ඕනේ කියලා හිතුවා. මොකද ඇත්තට එහෙට මෙහෙට අඳින්න, ඉතින් ළමයි ක්ලාස් අඳින්න වගේ අපේ පොකට් එකටත් හරියන ඇඳුම් අපිට ප්‍රයිමාර්ක් එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම ඒක ඇතුළෙත් පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගෙනාවා. ඉතින් සමහර අය මේ ෂොප් එක ගොඩාක් අනුමත කරන්නේ නැති අය ඉන්නවා. නමුත් මට නම් මෙහි තියෙන ෂොප්ස් වලින් ඉතින් මේකේ ඇඳුනුත් හොඳ ඇඳුම් තියෙනවා. ඉතින් එහෙම ක්වොලිටි වල ඉතින් සමහර අයට ප්‍රශ්න ඇති. නමුත් හොඳ ඇඳුම් ඉතින් අපිට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් අපිත් ඇඳුම් කීපයක් ඉතින් පොඩි අයටයි අපිටයි මේකෙන් අරගත්තා. ඉතින් ඊට පස්සේ අපි බලමු අපි මොකද කරන්න කියලා. මේ ප්‍රයිමාර්ක් එකේ උඩ තට්ටුව ඉතින් මට දැක්කම ඇත්තට හරිම ආස හිතුණා. ලස්සන මේ හෝම් ඩෙකෝස් ගොඩාක් තියෙනවා. ඉතින් ඇත්තටම මේකට යනවා නම් ඉතින් සල්ලි ටිකක් වැඩිපුර අරන් යන්න ඕනි. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එක බලන්න අද දවස අපි කොහොමද ස්පෙන්ඩ් කරේ කියලා. ඉතින් ඊට පස්සේ අපි බඩු අරගෙන අර මං කිව්වේ ප්ලේ ඒරියා එකකට අපි පොඩි දෙන්නව දැම්ම කියලා. මෙන්න මේක තමයි. මේකට අපි පොඩි දෙන්නව දාලා මම ගියා මගේ මේකප් බඩු දෙකක් මට ගන්න උවමනාව තිබ්බා මේ කික්කෝ කියන ෂොප් එකට. ඒකෙනුත් මම ඒක අරගත්තා. අපි බලමු ඊට පස්සේ අපි කොහෙද යන්නේ කියලා. බෑග් එකක් හොයනවා. හෑන්ඩ් බෑග් හරියක් නෑ. මම හොයන්නේ කරි පිස්සක්. මම ඉතින් හොයාගෙන ගියේ මෙහි සාමාන්‍ය ප්‍රයිස් මට්ටමේ තියෙන මෙන්න මේ කරි පිස්සා ෂොප් එකට. නමුත් එතනට ගිහිල්ලා මම සර්ච් කරාට පස්සේ මගේ හස්බන්ඩ් කිව්වා ඉතින් මං ඔයාලට චුට්ටක් වැඩි ප්‍රයිස් එකක් තියෙන බෑග් එකක් අරන් දෙනවා. ඒකෙන් අඩු ගණන් හොයන්න එපා කියලා. පස්සේ ඉතින් මම මේකේ තියෙන බෑග්ස් චුට්ටක් එහෙම මෙහෙම බලලා ඔයාලටත් පෙන්නන්න වීඩියෝ කරගෙන මං ඉතින් ඒකෙන් බෑග් එකක් ගන්නෙ නැතුව ආවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න මගේ වීඩියෝ එකේ මම කොහෙන්ද බෑග් එක ගන්නෙ කියලා. ඉතින් ඒක ඇතුලේ අපි ගෙස් එකටත් ගියා. ඉතින් තව ෂොප්ස් කීප එකට ගියා. නමුත් මට හරියන මම හොයන එකක් තිබ්බේ නැහැ. ඉතින් ඒක හින්දා අපි හිතුවා මෙහි තියෙනවා තව ලොකාතේ කියලා පැත්තක්. ඒකේ ස්කාලා මිලානෝ කියලා තියෙනවා. තනිකරම බ්‍රෑන්ඩඩ් ෂොප්ස් තියෙන පැත්තක්. ඉතින් ඒකට යන්න ඕනේ කියලා. ඉතින් බලමු මට එතනින්වත් හම්බ වෙයිද කියලා. ඉතින් දැන් අපි ඉන්නවා අපේ පොඩි දෙන්නාව ගන්න මෙන්න මෙතනින්. මෙන්න මෙතනට තමයි අපි චුටි දෙන්නාව දැම්මේ. ඉතින් පැයකට යූරෝ 4ක් එක්කෙනෙක්ට. ඉතින් අපි දෙන්නාම දැම්මා පැයක් ඉන්න. ඉතින් සාමාන්‍ය පැයක් කියන්නේ ඇත්තටම ඒ දෙන්නට හොඳටම මහන්සි. ඉතින් පැයකට එහා දාන්නත් පුළුවන්. ඉතින් පැයක් කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් ඇති. අර ඉන්නේ ඔයගලන්ට පේනවා ඇති මේ ඉන්නේ. දැන් හොඳටම මහන්සි අර පේනවනේ කොච්චර සෙල්ලම් කරලාද කියලා. ඉතින් ඇත්තට ඒ දෙන්න හරියම සතුටු වුණා එදා. කොටින්ම ඊට පස්සේ දෙන්නට මේ එන්නවත් පණ නැහැ. ඔය කොණ්ඩ ගලෝගෙන බෑන් ගලෝගෙන. ඉතින් ඊට පස්සේ දෙන්නවත් අරගෙන අපි ගියා පොඩි කපුචිනෝ එකක් බොන්න. අපි ගත්තේ ලාටි මක්කියාටෝ 3ක්.
ඒකත් අරගෙන අපි ඊට පස්සේ මෙතනින් පිටත් වෙනවා. Hi. Spend the day finish. Everybody got the. Let's go. No. ඊට පස්සේ අර මං කිව්වනේ අපි ස්කාල මිලානොකට ආවා කියලා. මේ තියෙන්නේ ඒක. ඉතින් අපි බලමු මම ඒකෙන් හරි බෑග් එකක් හොයාගන්නවද කියලා. ඉතින් ඇත්තටම දැන් නම් බෑග් නෙමෙයි මට ගෙදර යන්න ඕනේ. මොකද හරිම මහන්සි. ගෙදර ඇවිල්ලා කරන්න මට කේක් එකකුත් තිබ්බා. ඒත් අපි මේ ෂොප් එකට ගියා අපි බලමු එකක් හම්බෙයිද කියලා. සලාමි කරලා දෙන්න. Ready. Morning della donna. ඉතින් මට ගෙස් එකෙනොත් හම්බ වුණේ නෑ ළමයි. ඉතින් ඒකේ තිබ්බා ඇත්තටම තිබ්බේ නිකන් තැඹිලි පාට එකක්. ඉතින් තැඹිලි පාට එකක් ගත්තොත් හැම එකකටම යූස් කරන්න අමාරුයිනේ. ඉතින් මම හෙව්වේ බ්ලැක් එකක්. ඉතින් හස්බන්ඩ් මට බජට් එකක් දුන්න යුරෝ 100ක් 80ක්. ඉතින් ඒකින්දා ඒ බජට් එකත් බලාගෙන ඉතින් අපි ඇවිද්දා මේක ඇතුළෙත්. අපි බලමු මට මේකෙන් හම්බ වේද ආයි මට තනියම ගිහිල්ලා එකක් ගන්න වෙයිද කියලා. ඉතින් ඇත්තටම මේකේ shops ගොඩාක් තියෙනවා. මම හරි ඉතින් අන්තිමට මිරියඩ් එකෙන් මම වැලන්තිනෝ බෑග් එකක් ගත්තා. ඉතින් අපි බලමු බෑග් එක. බලමු බෑග් එක. Finally Mario Valentino. බෙල්ට් එකකුත් තියෙනවා අපිට. බෙල්ට් එක දාලත් අපිට ගෙනියන්න පුළුවන්. Finally I found a bag, handbag. Yes. No. අසනයිද? අම්මගේ බෑග් එක. තියෙනවා. කොහමද අද දවස? හොඳයිද? සඳ? Spend the day finished? Spend the day finish. අන්තිමට මොකද කියන්නේ? Thank you for watching. Thank you for watching. See you another video. See you in another video. Subscribe. Subscribe.